සුබ දවසක් වේවා මගේ YouTube channel එකත් එකතු වෙලා ඉන්න යාළුවෝ හැමෝටම. ඉතින් අද මම කරන්න යන්නේ ටෙක් රිවිව් එකක්. ඉතින් මේ ටෙක් රිවිව් එකට මම ගෙනල්ලා තියෙන්නේ WS8 Ultra කියන මෙන්න මේ watch එක. Apple Ultra watch එක ආවා. ඉතින් මේ ඒ Ultra watch එකේ copy එකක්. ඉතින් අපි බලමු එහෙනම් වැඩි කතා නැතුව මේ watch එක unbox කරගෙන මුලින්ම මේ බොක්ස් එක අතර ගත්තට පස්සේ අපිට පේනවා මේකේ උඩින්ම ගහලා තියෙනවා WS8 Ultra Multifunction Smartwatch කියලා. ඉතින් ඒ වගේම මෙතන හයික කෙනෙක්ගේ ෆොටෝ එකක් තියෙනවා. පොඩි ෂැඩෝ එකක් වගේ. ඉතින් ඒත් එක්කම watch එක තියෙනවා. මේ නම් තියෙන්නේ ඔරිජිනල් Ultra එකක්. ඉතින් අපි මුලින්ම මේ WS8 Ultra කියන watch එකේ මේ බොක්ස් එකේ මොනවද තියෙන්නේ කියලා කියවලා බලමු. මෙතන තියෙනවා full screen calling message weather cycling කියලා. ඉතින් මේ watch එකේ පිටිපස්සේ description එකක් තියෙනවා ඔයාලට පේනවා ඇති. ඒ වගේම මෙතන තියෙනවා Android 12 support කරනවා කියලා App Store එකෙන් download කරගන්න app එක. ඊට පස්සේ මෙතන තියෙනවා Apple එකේ App Store එකෙන් download කරගන්න. ඒ වගේම මෙතන තියෙනවා Android app එක download කරගෙන මෙන්න මේ watch එක set up කරගන්න කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි විස්තර තියෙන්නේ මේ watch එකේ box එකේ එළියෙන්. වෙනම විස්තර මුකුත් නැහැ මේකේ. අපි දැන් එහෙනම් මේ watch එක unbox කරගෙන බලමු කොහොමද මේකේ look එක. ඒ වගේම කොච්චර ලොකුයිද මොන වගේ ෆස්ට ඉම්ප්‍රෙෂන් එකක්ද තියෙන්නේ කියලා. අන්න මේ විදිහට අපි බොක්ස් එක රැගන්නවා. ඕකේ. මේක හැප්පෙන් තියමු. රයිට් ඔන්න ඔය විදිහට තමයි අපිට ඇතුලේ බලා ගන්න පුළුවන් වෙන්නේ මේ කන්ටෙන්ට්ස්. ඉතින් මෙතන තියෙනවා ලොකු මොකද්ද මේ ලියලා තියෙන්නේ? Big Infinite Display කියලා තියෙනවා. මෙතන ස්ටිකර් එකක් watch එකේ watch face එකේ. ඒ වගේම අපිට බෑන්ඩ් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම charger එකක් තියෙනවා, wireless charger එකක්. ඒ වගේම අපි ගමු දැන් එළියට අරගෙන බලමු. මේ තියෙන්නේ wireless charger එක. ඉතින් wireless charger එක අපි දැන් පැත්තකින් තියාගමු. මේක ගොඩාක් smart watches වල එනවා මේ විදිහට. ඔයාලට පේනවා ඇති. ඉතින් අපි එක පැත්තකින් තියාගමු. ඊට අමතරව leaflet එකක් තියෙනවා. අපි ඒක බලමු. මේ තියෙන leaflet එක. ඉතින් Apple Watch Ultra එකේ වගේම තියෙනවා මේ විදිහට design එකක් දාලා Chinese වලින් තියෙන්නේ. මම හිතන්නේ හැබැයි English වලින් තියෙනවා. yes. මේ තියෙන්නේ මේ watch එකේ manual එක. ඔයාලට පේනවා ඇති. මේ විදිහට විස්තර තියෙන ඔක්කොම setup කරගන්න ඕන විදිහ. මේ වගේම scan කරන ඕනේ app එක මොකක්ද කියලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. මෙන්න මේ විදිහට මේ QR code එක scan කරපුවාම app එක download කරගන්න පුළුවන්. basically manual එකේ තියෙන්නේ ඔන්න ඔය විස්තර ටික තමයි. මේ තමයි manual එක. ඔයාලට පේනවා ඇති. right එහෙනම් අපි manual එක පැත්තකින් තිබ්බා. ඊළඟට අපිට ගන්න තියෙන්නේ මෙන්න මේ watch එක. අපි ගමු watch එක එළියට. ඔව් band එක වෙනම තියෙන්නේ. band එක තිබ්බා. මේ විදිහට අපි watch එක එළියට ගමු. ඔව් Big Infinite Display කියලා තියෙනවා watch එක අතර ගත්ත ගමන්ම. ඉතින් ඔයාලට පේනවා ඇති. අපි දැන් මෙන්න මේ cover එක මේ watch එකේ උඩින් තියෙන මේ cover එක අයින් කරගමු. අතර මේ watch එක මම ටික දවසක් use කරා. මම මේ ඔයාලට ආයෙමත් unboxing experience එකක් ගන්න ඕන හින්දා මේ pack කරලා තියෙන්නේ. ඉතින් හොඳ watch එකක් මම කාලයක් තිස්සේ දැන් use කරනවා. මේක test කරන්නත් එක තමයි මම ගත්තේ. ඉතින් හොඳ watch එකක්, හොඳ quality watch එකක්. මං හිතුවට මේක replica එකක් වුණාට මේ watch එක ගොඩක් quality එකට design කරලා තියෙනවා. ඉතින් අපි මේ cover එක දැන් පැත්තකින් තියාගමු. right මෙතන sticker එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති. මේ තියෙන්නේ sticker එක. අපි දැන් මේ sticker එක ගලවමු. right sticker එක පැත්තකින් තියාගමු. ඔන්න ඔය විදිහට තමයි display එක බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති. මේ side view එක. මෙතන crown එකක් තියෙනවා. ඒක වැඩ කරනවා. ඊට අමතරව මෙතන තව බටන් එකක් තියෙනවා. මේ පැත්තේ තව quick access බටන් එකක් තියෙනවා. ඔරිජිනල් Apple Watch Ultra එකේ විදිහටම
තමයි ඩිසයින් කරලා තියෙන්නේ. හැබැයි මේක චුට්ටක් පොඩි ඊට වඩා. මේක මිලිමීටර් 45ක සයිස් එකෙන් තියෙන්නේ. ඔරිජිනල් Apple Watch Ultra එක මිලිමීටර් 49යි. ඉතින් මේක 45ක සයිස් එකෙන් තමයි ඇවිල්ලා තියෙන්නේ. normal Apple Watch එක සයිස් එකට තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි දැන් මේක on කරන් බලමු. ඊට කලින් කරන්න දෙයක් තියෙනවා. අපි මේ watch එක on කරගන්න කලින් මේ watch එකට මෙන්න මේ strap එක දාගෙන ඉමු. right. ඉතින් මෙන්න මේ strap එක අපි මේ විදිහට දිගහැරලා අපි දැන් මේ ස්ට්‍රැප් එක දාගමු watch එකට. මොන විදිහට තමයි watch එකට මෙන්න මේ බෑන්ඩ් එක දාගන්නේ අපි. right. ඔන්න විදිහට තමයි මේ watch එකට අපි මේ බෑන්ඩ් එක දාගත්තේ. එහෙනම් අපි දැන් මේ box එක පැත්තකින් තියමු. box එකෙන් වැඩක් නැහැ දැන්. ඔන්න එහෙනම් අපි box එක පැත්තකින් තිබ්බා. දැන් අපි බලමු මේ smart watch එක on කරලා මේක මොන වගේද කියලා, මේකේ මොන වගේ appearance එකක්ද තියෙන්නේ කියලා menu එකේ. hello කියලා වැටුණා. ඉතින් ඔන්න ඔය වගේ look එකක් තමයි තියෙන්නේ අපි මේක on කරපු ගමන් මේ watch එකේ. ඉතින් අපිට brightness අඩු කරගමු. මෙන්න මේ විදිහට. right. ඔන්න දැන් ඔයාලට මේකේ ස්ක්‍රීන් එක හොඳටම පේනවා ඇති කියලා මම හිතනවා. තා පොඩ්ඩක් brightness අඩු කරගමු. right. ඔන්න ඔය විදිහට තමයි මේ watch එක on කරපුවාම තියෙන්නේ. ඉතින් Apple Watch එක වෙන watch face එකක් තමයි මේකෙත් තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. ඉතින් අපි දැන් මේ watch face එකට අමතරව අපි මේ watch එකේ තව ඇතුළත් වෙලා තියෙන default watch faces මොනවද කියලා බලමු. මෙන්න මේ විදිහේ watch face එකක් තියෙනවා. මේ විදිහෙත් watch face එකක් තියෙනවා. මේ තියෙන්නේ Apple Watch Ultra එකට එන default watch face එක එකක් තියෙනවා මේකේ. මේ විදිහට මේකත් මේ watch face එකත් Apple Watch Ultra එකේ තියෙනවා. මේක ladiesලට හොඳයි, pink color එකෙන් තියෙන්නේ. ඔන්න විදිහට තමයි default watch faces අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේකේ උඩ ඉඳන් පල්ලෙහාට drop down menu එකට ගියාම bluetooth settings, ඒ වගේම flashlight, brightness level එක, ඒ වගේම walking, ඒ වගේම menu style එක, ඒ වගේම audio player එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට click කරලා ඔයාලට bluetooth on කරගන්න off කරගන්න පුළුවන්. ඔයාලට පේනවාද මේ චූටි icon එක උඩින් display වෙනවා on කරගත්තාම. ඒ වගේම flashlight එක මේ විදිහට. එතකොට අපිට brightness අඩු වැඩි කරගන්න පුළුවන් මේ විදිහට. right. ඊට පස්සේ මෙතන අපි කරන අපේ sports මොනවද කරන්නේ, walking, running, cycling, මේ විදිහට අපිට adjust කරගන්න පුළුවන්, edit කරගන්න පුළුවන්. අපිට කැමති විදිහට මේ menu එකට ගිහිල්ලා මෙතන තියෙන්නේ style එක. menu එකේ style එක අපිට වෙනස් කරගන්න පුළුවන් මොන වගේද ඔයාලා කැමති. Apple එකේ විදිහට නැත්නම් list එකක් විදිහටද. මේකේ තියෙනවා gypsophila style කියලා තියෙනවා, grid 9 style කියලා තියෙනවා, list light කියලා තියෙනවා, block list කියලා තියෙනවා. ඉතින් මේ විදිහට different styles තියෙනවා menu එකට. ඒ වගේම මෙතන තියෙනවා cannot operate without phone. okay. මෙතන තියෙන්නේ මේ music play එක. right. අපි එහෙනම් මේක උඩට swipe කරලා left side එකේ ඉඳන් right side එකට බලමු මොනවද තියෙන්නේ කියලා. right. මෙතන තියෙනවා quick access shortcuts, weather data තියෙනවා. ඉතින් phone එක connect කරපුවම මේ details වලට බලා ගන්න පුළුවන්. right side එකේ ඉඳලා swipe කරපුවාම right side එකේ ඉඳලා left side එකට swipe කරපුවාම watch faces මාරු වෙනවා. click කරපුවාම මුකුත් වෙන්නේ නැහැ. යටින් ඉඳන් උඩට බලමු. menu එක open වුණා. ඉතින් මේ තියෙන්නේ මේ watch එකේ menu එක. ඔයාලට පේනවා ඇති. මේ crown එක කරකවනකොට උඩට කරකවනකොට zoom වෙනවා. පල්ලයට කරකවනකොට zoom out වෙනවා. ඉතින් මේ විදිහට තමයි menu එක බලා ගන්න පුළුවන්. ඔයාලට දැන් පේනවා ඇති මේක හොඳ touch responsive එකක් තියෙන display එකක්. ඒ වගේ මේ watch එක slow නැහැ. ඔයාලට පේනවා ඇති. ගොඩක් smoothly මේ display එකේ අපිට scroll කරන්න පුළුවන් එහාට මෙහාට.
ඉතිං ඔය විදිහට තමයි ඇවිල්ලා තියෙන්නේ මේකේ බේසික් දේවල්. අපි බලමු තව මේ වොච් එක ඇතුලේ තියෙන ඔප්ෂන්ස් මොනවද කියලා දැන්. මෙන්න මේ විදිහට අපි ගත්තොත් කියන්න අමතකුණා මේ තියෙන්නේ ක්‍රවුන් එක. මේ ක්‍රවුන් එක මම ඔයාලට පෙන්නුවා zoom in zoom out. ඒ වගේම මෙතන තියෙන back button එක සහ lock button එක. ඒ වගේම අපිට quick access වලට මෙතනත් බටන් එකක් දීලා තියෙනවා ස්පෝර්ට්ස් වලට. අපි බලමු back කරලා. මේ තියෙන ස්පෝර්ට්ස් මෙනු එක. ඉතින් quick access බටන් එකක් දීලා තියෙනවා මේ විදිහට ඔයාලට පේනවා ඇති. මෙන්න මේ බටන් එක. ඉතින් ඒක එපුවාම මෙහෙම back කරලා මේක ඔප්පු ගම quick access හම්බ වෙනවා ඔයාලට ස්පෝර්ට්ස් වලට. එහෙනම් අපි දැන් මේ watch එකේ තියෙන settings මොනවද මේකේ තියෙන options කියලා බලමු. ඉතින් මේකේ alarm තියෙනවා. අපි මුලින් මේකේ call settings වලට ගිහලා බලමු. ඔව් මේ watch එකෙන් ඔයාලට call කරන්නත් පුළුවන්. මේ විදිහට dial pad එකක් තියෙනවා. ඊට පස්සේ contacts phone එක connect කරපුවම මෙතන contacts වලට පෙන්නනවා. මෙතන තියෙන miss calls. මේකෙන් තියෙන messages ආපුව මොනවද කියලා ඔයාලගේ phone එකට. ඉතින් මෙතන මේ message app එකේ පෙන්නනවා. right ඊළඟට කොච්චර අඩි ගණක් ආවිදලා තියෙනවද step counts බලන්න පුළුවන් මෙන්න මේ app එක launch කරාම අපි built in apps වලට. මෙතන තියෙනවා අපි sleep monitor එක. ඊට අමතරව මේකේ තියෙනවා අපි කොච්චර ලාක් ඉඳන් ඉන්නවද කියලා sedentary. ඊට පස්සේ තියෙනවා අපිට watch එක operate කරන්න watch එකෙන් camera operate කරන්න පුළුවන් මෙතන. ඒ විදිහට icon එකක් තියෙනවා. ඊට පස්සේ music control එක තියෙනවා. ඒ වගේම මෙතන calculator එක තියෙනවා. game එකක් තියෙනවා. calculator එකක් නෙමෙයි game එකක් තියෙනවා. මෙතන තියෙනවා මේ app එක download කරගන්න QR code එක. ඊට පස්සේ මෙතන අපිට brightness level වැඩි කරගන්න පුළුවන්. මේ තියන්නේ watch එකේ විස්තර ඔයාලට පේනවා ඇති. device name එක WS8 Ultra. ඒ වගේම version number ඒ දේවල් තියෙනවා විස්තර. තැම්තර අපිට alarm එකක් තියාගන්න පුළුවන්. watch එකේ විවිධ functions තියෙනවා. ඉතින් අතන switch off කරගන්න shut down කරන ඒ access එක තියලා තියෙනවා. මෙතන oxygen කොච්චර තියෙනවද කියලා අපිට scan කරලා බලන්න පුළුවන්. monitor කරගන්න පුළුවන්. ඒ වගේම heart rate එක බලන්න පුළුවන් මේ විදිහට. ඔයාලට heart rate on කරපු ගමන් මෙන්න මේ විදිහට green light එකක් පිටිපස්සෙන් පත් වෙනවා. ඒ කියන්නේ monitor කරනවා sensor එක තියෙනවා. ඉතින් 72යි කියලා වැටුණා. right ඊළඟට time එක තියෙනවා අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. මොකද මේ blood pressure එක බලන app එක ඔයාලට පේනවා ඇති. ඒ වගේම sports blood pressure එක ආයෙත් තියෙනවා. මේ තියෙන weather data. මෙතන stop watch එක. මේක මොකක්ද නම් දන්නේ නැහැ. එහෙම එකක් තියෙනවා. අපි බලමු තව මේ තියෙන language එක වෙනස් කරන්න පුළුවන්. ඔයාලට ගොඩාක් languages බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් අපි default English තමයි use කරන්නේ. මෙතන flashlight එක තියෙනවා. මෙතන menu style එක ඔයාලට බලා ගන්න පුළුවන්. grid style එක තියෙනවා. grid style එක මෙන්න මේ විදිහට එන්නේ. එතකොට අපි බලමු අනිත් design උත් කොහොමද කියලා. gypsophila design එක normal iWatch එකේ වගේ design එක. ඒ වගේම අනිත් designs එක බලමු. grid 9 style එක බලමු. grid 9 style එක මෙන්න මේ විදිහට තමයි grid 9 style එක තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි grid 9 style එක තියෙන්නේ. ඊට පස්සේ අපි බලමු අන්තිම style එක list slide එක. බලමු list slide එක මොන වගේද කියලා. මෙන්න මේ විදිහට තමයි list slide එක බලා ගන්න පුළුවන්. right අපි එහෙනම් default එකට දාලා අපි බලමු ඉස්සරහට අපිට මොනවද තව තියෙන්නේ කියලා. මෙතන voice record එක තියෙනවා. ඊට පස්සේ මෙතන WhatsApp messages, Facebook messages, settings. ඉතින් අපි settings වලට පස්සේ යන් අපි බලමු දැන් මොනවද මෙතන තියෙන්නේ කියලා. dual mode තියෙනවා. කියන්නේ screen එක දෙකට බෙදලා මේකේ වැඩ කරන්න පුළුවන් function එකක් තියෙනවා. ඉතින් අපි ඒක on කරලා දියමු. ඒ වගේම මෙතන Twitter messages, Skype messages තියෙනවා.
ඉතින් අපි දැන් මේකේ settings වලට ගිහිල්ලා බලමු මොනවද තියෙන්නේ කියලා. මෙතන තියෙනවා brightness අඩු වැඩි කරගන්න. ඊට පස්සේ hand light එක කියන්නේ මේ watch එක උඩට පාත් කරනකොට මේ watch එකේ screen එක on වෙන්න. ඊට පස්සේ screen time එක කොච්චර වෙලාවක් on එකේ තියෙනවද කියලා එකපාරක් අපි මේක on වුණාම කොච්චර වෙලාවකින්ද off වෙන්නේ කියලා මෙතන mention කරලා තියෙනවා. ඉතින් අපි ඒක 5 seconds දාමු. මෙතන do not disturb mode එක තියෙනවා. ඊට පස්සේ මෙතන shock එක තියෙනවා. ඒ කියන්නේ vibration මේක වැඩ කරන්න. ඊට පස්සේ style එක menu style එක තියෙනවා. ඊට පස්සේ language mode එක මෙතන වෙනස් කරන්න පුළුවන්. find phones phone එක ring වෙනවා vibrate වෙනවා මේ අපි මේ find phone කියන click කරපුවාම ඒ වගේම අපිට password එකක් enter කරගන්න පුළුවන් මෙතන password settings තියෙනවා ඊට පස්සේ මෙතන about විස්තර තියෙනවා මේ watch එක ගැන ඒ වගේම reboot කරගන්න restore factory settings and shutdown කියන මේ දේවල් ටික මේ menu එකේ තියෙනවා වලට බලා ගන්න පුළුවන් right ඔන්න ඔය විදිහට තමයි මෙන්න මේ watch එක අපිට බලා ගන්න පුළුවන් ඉතින් ඔයාලා දැන් මේ watch එක දකින්න ඇති මේක මොන වගේ watch එකක්ද මේක මොන වගේ look එකක්ද appearance wise තියෙන්නේ කියලා. ඉතින් මේ watch එක connect කරගන්න ඕනේ මගේ watch එක මේ මගේ watch එක. ඉතින් මේක මම ටික දවසක් use කරා. ඇත්තටම මේ watch එක durable. මම හිතුවට වඩා ගොඩක් durable. මේක මට උනේ රියල් 130ක් විතර. ඉතින් මේක හොඳ watch එකක්. ඔයාලට පේනවා ඇති. ලස්සන watch එකක්. ඒ වගේම හොඳ quality ෆීල් එකක් තියෙන watch එකක් ඔයාලට පේනදී පොඩ්ඩක් ෂේක් වෙච්ච ගමන් මේ ස්ක්‍රීන් එක ඕපන් වෙනවා ඔන් වෙනවා ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ watch එකේ අපි වීඩියෝ එකක් අද කරේ මේකේ කනෙක්ෂන් එකත් කනෙක්ටිං වීඩියෝ එකකුත් අපි අනිවාර්යයෙන්ම කරමු කස්ටමයිස් watch face එකක් උනත් දාගන්න පුළුවන් මේකට ඉතින් අපි තවදුරටත් ඉදිරියට මේ watch එක ගැන වීඩියෝ එකක් කරමු මේ watch එක කොහොමද කනෙක්ට් කරගන්නේ කියලා මේ watch එක මම පාවිච්චියට අරගෙන දැන් මාස දෙකක් විතර වෙනවා. ඉතින් හොඳ watch එකක් හොඳ quality watch එකක් ඉතින් මම පාවිච්චි කරා සෑහෙන දවසක්. ඉතින් මාස දෙකක් කියන්නේ ලොකු කාලයක් watch එකක් මම හැමදාම මේක use කරා. ඉතින් මේකේ foot steps ඒ වගේම heart rate ගොඩක් accurate. ඉතින් heart rate monitoring machine එකක් එක්ක ගත්තාම ගොඩක්ම accurate. ඉතින් හොඳ quality watch එකක් කියලා කියන්න පුළුවන්. ඇත්තටම ගොඩක් වටිනා මේ වගේ watch එකක් ලංකාවේ ගන්න තියෙනවා මම හිතන්නේ දැන් Apple Watch Ultra එකේ copies ඇවිල්ලා තියෙනවා ලංකාවට. ඉතින් මේ watch එක මට ඔයාලට recommend කරන්න පුළුවන් මොකද මමත් මේ watch එක ගැන research කරලා තමයි මේක ගත්තේ. මේක ගොඩක් durable. size එකෙන් පොඩි වුණත් මේ watch එක ටික durable. ඒ වගේම display එක ගොඩක් quality ඔයාලට පේනවා ඇති. ඒ angles වලින් බලද්දී පොඩි වෙනසක් තියෙනවා. නමුත් මේ display ගොඩක් quality කියන්නේ අපි කෙලින් මේ display එක දිහා බලනකොට මේක ඇත්තටම ගොඩක් quality watch එකක්. හොඳ clarity එකක් තියෙනවා මේ photos වල උනත්. ඉතින් අනිවාර්යෙන්ම ඔයාලට මේ જાතියේ WS8 Ultra කියන මෙන්න මේ watch එක හම්බුනොත් ගන්න මේක හොඳ quality watch එකක්. Ultra එක වගේම නෙමෙයි නමුත් ඔයාලට copy watch එකක්. ඒ කියන්නේ මේක සාමාන්‍යයෙන් ලංකාවේ රුපියල් 15000ක් විතර වෙයි. ඉතින් ඒ වගේ watch එකක් ඒ වගේ ගානකට ගන්න පුළුවන් හොඳ watch එකක් කියලා කියන්න පුළුවන් මේ watch එක. ඉතින් ඔයාලට හම්බුනොත් WS8 Ultra කියන මේ watch එක ගන්න මම recommend කරනවා. මොකද මේ watch එකේ කිසිම අඩුපාඩුවක් නැහැ. හොඳට වැඩ කරනවා. ඒ වගේම ඔයාලට කියන්න ඕනේ මේ වගේ පොඩි tech reviews මම tech reviewer කෙනෙක් නෙමෙයි. නමුත් මම දන්න විදිහට මට තේරෙන විදිහට මම ආස කරන විදිහට මම ගන්න watches ඒ වගේම තව දේවල් තියෙනවා. තව accessories ගන්නවා electronic gadgets. ඉතින් ඒව ගැනත් වීඩියෝ ගන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මං ගාව තියෙනවා තව watch එකක් මං ගෙනාපු එකක් මං ඔයාලට පෙන්නන්න. මේ තමයි මං මේකට කලින් use කරපු watch එක. මේක MI watch lite කියන watch එක. ඉතින් මේ watch එක ගැනත් මං අනිවාර්යෙන්ම ඔයාලට වීඩියෝ එකක් කරලා දාන්නම්. ඉතින් ඔයාලා කැමති නම් කියන්න අනිවාර්යෙන් මේ watch එක ගැනත් මං ඔයාලට වීඩියෝ එකක් කරන්නම්. මේක Xiaomi watch එකක් MI watch එකක්. ඉතින් අනිවාර්යෙන් මේක ගැනත් මං ඔයාලට වීඩියෝ එකක් කරන්නම් ඉස්සරහට. ඉතින් මම බලාපොරොත්තු වෙනවා මේ watch එක කොහොමද කනෙක්ට් කරගන්නේ කියලා ඊළඟට වීඩියෝ එකක් දාන්න. මේ watch review එක අරන් ආවේ වෙනසක්. ඉතින් ගොඩ කාලෙකින් මම වීඩියෝ කරේ නැති හින්දා වෙනසකටත් එක්ක මේ වගේ වීඩියෝ එකක් කරේ. ඉතින් යාළුවනේ දිගටම රැඳිලා ඉන්න මගේ YouTube channel එකත් එක්ක අලුත් contents අලුත් වෙනස් විදිහේ වීඩියෝස් කරන්න මම ඉස්සරහටත් බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙනම් අද දවසට මම නවතිනවා. මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙච්ච යාළුවෝ හැමෝටම එහෙනම් සුබ දවසක් වේවා.